ඔන්න අද අපේ ඇකඩමි එකේ ළමයෙක් සර්ප්‍රයිස් වෙන්න තමයි යන්නේ. එයාගේ බර්ත්ඩේ එක අද. ඔන්න ඉතින් එයාගේ අයියා තමයි මේ කේක් එකයි තෑගි ටිකයි අපිට කිව්වේ එයාට දෙන්න කියලා. Happy birthday to you. Happy birthday to you. Happy birthday dear Hasitha. Happy birthday to you. ඔන්න ඉතින් අපි කේක් කපලා කේක් කාලා බීමත් බීලා එයාගේ බර්ත්ඩේ එක චූටියට අපේ ඇකඩමි එකේ සැමරුවේ මෙහෙම තමයි. අපේ සුදු මැණික කේක් කන හැටි. ඉතින් අපේ ඇකඩමි එකේ ළමයි හරිම විනෝදෙන් සතුටින් ඉගෙන ගන්නවා. ඉතින් ඔයාලටත් පුළුවන් කෝස් එක කරන්න කැමති කෙනෙක් ඉන්නවා නම් අපිට කතා කරන්න. ඔන්න මෙයාට මේ මැෂින් ටිකයි කොණ්ඩේ කපන්න අවශ්‍ය සියලුම උපකරණ එව්වේ එයාගේ අයියා. ඉතින් හැමෝටම ගොඩක් ස්තුතියි. අපි ආයෙ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.